අතිගරු හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා වෙනුවෙන් සටහනක් තබමින්. මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා මෙරට බෙදුම්වාදී බලවේගවලට විරුද්ධව ත්‍රිවිධ හමුදාවත් මෙරට සියලුම ජනතාවත් එකම අරමුණකට පෙළගස්වා රට දැය වෙනුවෙන් අපරිමිත සේවයක් කළේය. ඒ වෙනුවෙන් ඔබට අපගේ ගෞරවනීය උත්තමාචාරය. සියලුම රාජ්‍ය ගෞරවය ලැබිය යුතුයැයි අපගේ මතයයි. ඔබට තෙරුවන් සරණයි. සියලු දෙවි රැකවරණයි..